අයිබන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සිදනා බිස්නස් SEO කියන YouTube channel එකට ඔයගලන් සාදරයෙන් පිළිගන්නවා. ඔයගලන්ට පුළුවන් eBay website එක කරා ඕනම කෙනෙක්ට මුදල් උපයන්න eBay website එක කරා. ගෙදර දින පොල් කඩු ටික එකතු කරලා පොඩියට කැබල් කරොත් කිලෝ එකක් රුපියල් 45000ට වගේ ලොකු මුදලකට අපට eBay කරා ලැබ කරන්න පුළුවන්. ඒ වගේම පොල් කඩු කැබලි, පොල් එලි කැබලි, මේ වගේ නිර්මාණ කුළු බඩු වර්ග, ඇඟලුම්, පාවහන්, ගසල කොළ වර්ග, මල් වර්ග වේලලා මේ වගේ ගොඩාක් වර්ග අපට ලැබ කරන්න පුළුවන්. මේකට අවශ්‍ය කරන ඇත්තම eBay account එක අපි ඔයාලට හදලා දෙනවා 100%ක් සාර්ථකව. රුපියල් 34000ක් අරගෙන හදන account එක අපි අය කරන්නේ රුපියල් 1000යි. මම විතරයි මේක ලංකාවේ රුපියල් 1000කට කියලා දෙන්නේ. ඉතින් ඒකේ පළවෙනි item කියන්නේ ගස්සල කොළණම් කොළ වේල ගන්න විදිය, මල් නම් මල් වේල ගන්න විදිය, වෙනත් item නම් හදා ගන්න විදිය අපි කියලා දෙනවා සරලව. ඒක පළවෙනි item එක මෙන්න මේ විදියට ad එක දාලා දෙනවා. ad එක දාලා දීලා පළවෙනි item එක අපි විකුණලා දෙනවා. ඒ විකුණලා දුන්නායක විස්තර තමයි මේ තියෙන්නේ. ඉතින් මේක 100%ක් සරලව ඕනම කේට කරගෙන යන්න පුළුවන් දෙයක්. රුපියල් 1000යි මම මේක අය කරා. ඇත්තරම මේක 100%ක් සාර්ථක වෙබ්සයිට් එක. මුලින්ම මම පෙන්නලා ඉන්නම් ඇත්තරම පළවෙනි item විකුණලා දුන්න විස්තර. මොකද ගොඩාක් අය බොරු කියලා හිතන හින්දායි මම මේ දේවල් ඇලවි පෙන්නන්නේ, ඇලවි කරලා දුන්නේ ඒවා. මේක බොරුවක් නෙමෙයි, වංචාවක් කියලා හිතලා මේක මග අරගන්න එපා. ඇත්තරම මුදල් උපයන විදිය මම කියලා දෙනවා. මේක බොරුවක් වංචාවක් කියලා මග අරගන්න එපා. නැවතත් කියන්නේ මේක ඉගෙන ගන්න අනිවාර්යයෙන් මුදල් උපයන්න පුළුවන්. මොකද දුප්පත් මිනිස්සු ඉන්නේ ගොඩාක් අපේ රටේ. ඒ මිනිස්සුන්ට වංචාව හින්දා හරි බයයි. රුපියල් 1000 වුණත් ගොඩක් වටිනා හින්දා. ඇත්තරම මේගොල්ලන්ට ඒක බයයි මුදල් ගෙවලා ඉගෙන ගන්න. සම්බන්ධ වෙන්න අනිවාර්යයෙන් මුල ඉඳලා කියලා දෙනවා. මේදී ලාවෝජි ග්‍රෑම් 100 තේ කුඩු පැකට් එක ඩෝ 24කට මම විකුණන දෙද රුපියල් 24. ඩෝ එක 320ක් විතර වෙනවා. 320 වැඩි කරලා බලන 24. 24000 මේ ඩෝ 24ක් කියන්නේ ඇතර රුපියල් 7000ක් විතර මුදලක්. ඔයාලට වෙන දිනත් එක්කම ඊයේ දවසේ මම ඇලවි කරලා දුන්න අයිටම් එක මේ. ඒ වගේම මේ සිද්ධා ලිපියක් ඇලවි කරලා දුන්න ඩෝ 22 රුපියල් 6800ක් විතර මුදලකට. ඒ වගේම ඐම විකුණා මුදල් වැටෙන්නේ. ඊට පස්සේ තමයි අපි ඐම් තැපල් කරන්නේ. තැපල් කරන්නේ තැපල් හරහා. මේ දෙන්නේ පොල් කඩු අඟුරු ග්‍රෑම් 100.34ට අපි විකුණන 0.34ක් කියන්නේ ඇත්තටම රුපියල් 13500ක් විතර මුදලකට. දැන් මේ ඐම් එක හරියට ස්ක්‍රීන්ෂොට් එක ගහලා ඉවල නැහැ. උඩ ටික පේන්නේ කොල කොච්චරද කියලා. උඩ 5 රුපියල් 1800කට තමයි කැලවි කරලා දීලා තියෙන්නේ. මේක ඇවිල්ලා ඇත්තටම තැපල් කරපු එක. ඒ බාණ්ඩේ තැපල් කරපු ලියුම් කවරය මේ විදිහට තමයි යවන්නේ. මේ ඉතින් 2024 6.19 වෙනිදා ඒක තැපල් කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මුල ඉඳලා කියලා දෙනවා 100%ක් හරියට කියලා දෙනවා. මේ දෙන්නේ පොල් එලි කැබල් ග්‍රෑම් 250 ඩෝ 59 රුපියල් 18500කට විතර රුපියල් 16500කට විතර ඇලිව කරලා දුන්නා. මේ දෙන ටී කප් නිර්මාණය, තේ බොන කප්, මේ පොල් කටුවෙන් කරන නිෂ්පාදනය නිර්මාණය ඩොලර් රුපියල් 30000ට කොහොමද දිර දෙනවා. තව ගොඩාක් අයිටම් මේක පෙන්වන්න කිව්වොත් ගොඩාක් වෙලා යනවා. ඒක හින්දා මම මේක ටට්ටක් කරලා පෙන්නනවා. රුපියල් 1000 ගෙවලා ඉගෙන ගන්න කැමති අය ඉන්නවනේ මෙන්න මේ WhatsApp නම්බරට කෝල් එකක් දෙන්න. හැබැයි මේ බොරුවට කතා කරන්න එපා. මගේ වෙලාව අපරාදේ. ලියාන WhatsApp නම්බර එක 0294 ගහන එක ලංකාවේ කෝඩ් නම්බර එක 0294 ගහලා 75869 0252 කියන මොබයිල් නම්බරේ ෆෝන් එකේ සේව් කරලා WhatsApp කෝල් එකක් හරි WhatsApp මැසේජ් එකක් හරි දාන්න. මුදල් ගෙවන්න කැමති කොහොමද කරන්නේ කියලා. අනිවාර්යෙන් මුල ඉඳලා කියලා දෙනවා. ඒ වගේම WhatsApp group link එක දාලා තිනවා eBay එකේ group එක link එක ඒ වීඩියෝ එක පහල comment කරන තැන ඒ link එකෙන් ගිහලා සම්බන්ධ වෙන group එකට මම දැන් පෙන්නනා eBay website එකට ගිහිල්ලා මේක බොරු නෙමෙයි 100%ක් සාර්ථක මුදල් පෙන්න පුළුවන්. මේ දෙන්නේ කොට්ටම්බ කොළ. කොට්ටම්බ කොළ ගන්නෙ මොකටද? මාළු ටැංකිය වල ජලයට දිලිලා දිලිල මර්ධනය කරගන්න මේ කොට්ටම්බ කොළ එක පාවිච්චි කරනවා. ඒකට තමයි මේ කොට්ටම්බ කොළ එක පාවිච්චි කරන්නේ. කොළ 100.13කට විකුණන 0.13 721 රුපියල් 7400කට. මේක මිල අඩුවෙන් දාන්න පුළුවන් වැඩියෙන් දාන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ ඒක. බලන්නකො මෙතන item 3980 6ක් අයිටම් විකිනලා තියෙනවා. ඉතින් මේ කෝටි ගණන් මුදල් උපයන්න පුළුවන් ස්පීඩම වෙබ්සයිට් එක මේ. ඒක හරියට කරන්න ඕනේ. ඉතින් කරොත් තමයි මුදල් උපයන්න පුළුවන්. ඇඩ් දාන්න ඕනේ. ඇඩ් දැම්මොත් තමයි හරහා මුදල් උපයන්න පුළුවන්. මේ දෙන නිල් මානිල් මල් ග්‍රෑම් 100.13 රුපියල් 4700කට බලන අයිටම් 830ක් අයිටම් විකිනලා තියෙනවා. ওই විදියට. තව ගොඩාක් අයිටම් තියෙනවා. මේ දෙන්නේ පෙරකොළ. මේ පෙරකොළ 55 මේගොල්ලන් දාලා තියෙන 827 233 37කට 38කට විතර රුපියල් 13500කට විතර බලන්න මෙතන අයිටම් 221ක් අයිටම් විකුණලා තියෙනවා. ලෝකේ හොඳම කුරුඳු අපේ රටේ තියෙන්නේ. ඔයගොල්ලන් දන්නව ඇති. ග්‍රෑම් 100 යනවා 0.18 27 රුපියල් 14500ට විකිණෙනවා ග්‍රෑම් 100. බලන්න අයිටම් 8959ක් අයිටම් විකිණලා තියෙනවා. ඉතින් මේ විදිහට මුදල් උපයන්න පුළුවන්. අනිවාර්යෙන් සම්බන්ධ වෙන කුළුබඩු වර්ග මේ වගේ කුළුබඩු වර්ග ගොඩාක් අයිටම් විකුණන්න පුළුවන්. ඔයාලට පුළුවන් කැමති නම් සම්බන්ධ වෙන්න. බය නැතුව ඒ සම්බන්ධ වෙන අයට අනිවාර්යෙන් කියලා දෙනවා. මේ දින ගම්මිස් ග්‍රෑම් 300 ඩෝ 8 මෙතන 57 ඩෝ 68කට රුපියල් 18500 දෙකිනේන්නේ ග්‍රෑම්ස් 300. බලන්න අයිටම් 784ක් අයිටම් විකිනලා. මොහොතර වතුරට බයින්න ඕන ගොඩ පීනන්න. ගොඩ ඉඳලා පීනන්න බෑ. ඒ වගේම මේකටත් බහැලා බලන්න ඕන. අනිවාර්යෙන් මුදල් උපයන්න පුළුවන්. හැබැයි ඒ ඔයාලගේ අතේ තමයි තීරණය වෙන්නේ. මොකට බලෙන් ඉගෙන උගන්නන්න බෑ.
ඉතින් සම්බන්ධයෙන් කැමති අය ඉන්නවා අනිවාර්යෙන් මග අරගන්න නැතුව ඉක්මනින්ම සම්බන්ධ වෙන්න. ගැටලුවක් තිබ්බ කමෙන්ට් කරන්න, channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් මම මේ ඉතින් සමුගන්නවා ඔයගොල්ලන් සදින තිරුවන් සරණයි කියලා.